අපේ මුදල් නෝට්ටුවල පළවෙනි අත්සන්කරු වෙන මුදල් ඇමති රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඊයේ ප්‍රකාශයට පත් කළා 27 වෙනිදා සිට අපි බංකොලොත් භාවයෙන් මිදෙනවායි කියලා. මුදල් නෝට්ටුවේ දෙවන අත්සන්කරු වෙන මහා බැංකුව අධිපතිතුමා 2023 දෙසැම්බර් මාසේ ප්‍රකාශයක් කරනවා ශ්‍රී ලංකාව බංකොලොත් භාවයට පත් වුණේ නැහැ කියලා. මුදල් ඇමතිතුමා කියන්නේ ඇත්තනම් මහා බැංකුව අධිපතිතුමා කියන්නේ බොරු. මහා බැංකුව අධිපතිතුමා කියන්නේ ඇත්තනම් මුදල් ඇමතිතුමා කියන්නේ බොරු. ආර්ථිකය ගැන ආණ්ඩුවේ බොරු අහලා ජනතාව ඒවට දැන් හොඳටම හුරුයි. හැබැයි මෙහෙම බොරුවේ පරස්පර මතු වුණාම මොන බොරුවද විශ්වාස කළ යුත්තේ කියලා ජනතාව ව්‍යාකූලත්වයටපත් වෙනවා. නිසා අපි මුදල් ඇමතිතුමාටත් මහා බැංකු අධිපතිතුමාටත් කියන්නේ දෙන්න කතා කරලා ජනතාවට එක බොරුවක් කියන්න කියලා.